මේ සාරවත් මහ පොළොවේ වැඩෙන ලක්ෂ සංඛ්‍යාත ස්වභාවික ශාකයන්ගෙන් ඖෂධයක් ලෙස නොගෙන ඉවත දැමිය හැකි ශාකයක් නොමැති තරම්. වෙළඳපොළේ කොපමණ කෘත්‍රිම රූපලාවණ්‍ය නිෂ්පාදන වර්ග තිබුණත් ඒවායේ ක්ෂණික ප්‍රතිඵල දිගුකාලීන රෝගාබාධවලට මුල බව දැන් හඳුනාගෙන තිබෙනවා. මේ බව ඉතා හොඳින් තේරුම්ගත් රෝසිලෝන් ආයතනය අද වන විට ලාංකේය රුවැත්තියන්ගේ ප්‍රමුඛ පෙළේ තේරීම බවට පත්ව තිබෙනවා. රෝසිලෝන් රූකේශා හිසකිස් සත්කාරය අද මෙරට කාන්තාවන් අතර ප්‍රචලිත වන්නට හේතුව කෙස් ගසට අවශ්‍ය නියම පෝෂණ සත්කාරය ඉන් ලැබෙන නිසා බව නොරහසක්. ලොව ප්‍රථම වතාවට රෝසිලෝන් ආයතනය දැන් වෙනිවැල් බීමට පහසු කැප්සූලයක් ඉතා ප්‍රමිතිගතව නිපදවා ඔබ අතට පත් කරනවා. දියවැඩියාව හා සීනි පාලනයට දිව ඔසුවක් සේ සැලකෙන තෙබු ශාක පත්‍ර වලින් නිපදවන ඖෂධයද වෙනිවැල් කැප්සූලය තරම්ම විස්මයජනකයි. රූපලාවණ්‍ය මෙන්ම අනිකුත් ඖෂධ වර්ග 28කට වැඩි ප්‍රමාණයක් නියම දේශීය අමුද්‍රව්‍ය යොදාගෙන කරන නිෂ්පාදන හේතුවෙන්ම ඒ සියල්ල සඳහා ශ්‍රී ලංකා ආයුර්වේද දෙපාර්තමේන්තුවේ අනුමැතිය හා සහතිකය ලැබී තිබෙනවා. අනාදිමත් කාලේ ඉඳන් එන අපේ ආයුර්වේද නිෂ්පාදන රූපලාවණ්‍යයට කොහොමද ගලපන්නේ කියන කාරණාව මත තමයි අපි මේ රූසිලොන් නිෂ්පාදන වෙළඳ පොළට හඳුන්වලා දීලා තියෙන්නේ. අපේ මූලිකම අරමුණ තමයි ආයුර්වේදයේ තියෙන නිෂ්පාදන නවීන තාක්ෂණයත් එක්ක මුසු කරලා වෙළඳ පොළට නිකුත් කිරීම. නව පර්යේෂණ සිදු කරමින් පාරිභෝගික විශ්වාසය ආරක්ෂා කරමින් හොඳම හා ගුණාත්මක දේ ශ්‍රී ලාංකේය ජනතාව අතට පත් කරන්නට නිරන්තර උත්සාහයක යෙදෙන රෝසිලොන් ආයතනයේ ප්‍රධාන අරමුණ නිරෝගිමත් ජාතියක් හා රුවින් අගතැන්පත් සුන්දර රෝ සපුවකින් හෙබි සොඳුරු කාන්තා පරපුරක් මෙරට දැකීමයි.